අපි පැහැදිලි ලෙස පාර්ලිමේන්තුවේ ඇතුලේ චිව්වා පොට්ටුව ඡන්දෙට බය නැහැ. පහුගිය ඡන්ද තුනක් අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලැබුවා පළාත් පාලන ජනාධිපතිවරණය මහමැතිවර. ඒ නිසා අපි කියන්නේ මේ පළාත් පාලන මැතිවරණයක් තමයි තියන්න තින්නේ. 2024 ජනාධිපති මැතිවරණයක් තියන්න තින්නේ 2025 පාර්ලිමේන්තුවක් තියන්න තින්නේ. මේ රසයෙන් තියන්න ඇඟේ අමාරුවක් නැහැ නේද? කිව්වනේ ජනාධිපතිතුමත්. හැබැයි තියන්න තියෙනවා පළාත් පාලන මැතිවරණය. එක්ක වෙනසක් කළා කොට්ටාස වලින් අඩු කරන්න ඕන. එහෙම නැත්නම් පරණ ක්‍රමයට හරි කමන්නේ ගේන්න ඕන. මේක විකෘතිය. ඉතින් ඒ විකෘතිය කරලා ඕන වෙලාවක ඡන්දෙ දිව්වොත් අපි ලෑස්ති ඡන්දෙට. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග. News First News Alert ඔබේ ජංගම දුරකථනයට ඔබ ඩයිලු පාරිභෝගිකයෙක් නම් English Alert සේවාව ලබා ගැනීමට NFU ලෙසත් Singlish Alert සේවාව ලබා ගැනීමට NUS ලෙසත් Tenglish Alert සේවාව ලබා ගැනීමට NAT ලෙසත් ටයිප් කර 678ට සෙන් කරන්න. News First ජනතාව සමග.